අපි සල්ලි යොදවලා හරිය රිටර්න් එකක් බලාපොරොත්තු වෙනවා ලාභයක් විදියට. එතකොට අපි බලාපොරොත්තු වෙන ලාභය කොයිතරම් ප්‍රමාණයක්ද ඒහා සමානම රිස්ක් එකක් එයා දාලා බිස්නස් එකේ තියෙනවා. අපි උදාහරණයක් ගමු මෙහෙම. දැන් ඔන්න මං ගාව ලක්ෂයක් තියෙනවා කියලා කියන්නකො. මට මේ ලක්ෂය පුළුවන් කිසිම රිස්ක් එකක් නැතුව මේකට රිටර්න් එකක් ගන්න. ඒ තමයි ලංකාවේ කියලා. ඒ කොහොමද? මම මගේ ලක්ෂය දානවා ගවර්න්මන්ට් ට්‍රෙෂරි එකට. බොන්ඩ් එකකට. නැත්නම් ට්‍රෙෂරි බිල් එකකට. මොකද රටක තියෙන ගවර්න්මන්ට් එකකට අපි දෙනවා කියලා කියන්නේ. ඒක රිස්ක් එක ෆ්‍රී විදියටනේ සලකන්නේ. ඒක සලකන්නේ රිස්ක් ෆ්‍රී රේට් එකක් විදියට. කියන්නේ ඒකට ලැබෙන ඕන රේට් එකක් අපිට රිටර්න් එකක් හම්බ වෙනවනේ. අපි මේකට අපිට අවුරුද්දට හම්බ වෙන 120ක් කියලා. ඒ 120 සලකන්නේ රිස්ක් ෆ්‍රී රේට් එකක්. ඒකට කිසිම රිස්ක් එකක් නැහැ. ඊට එහා රිස්ක් එකක් අපි බලාපොරොත්තු වෙන්නේ සමහරට වෙන ෆයිනෑන්ස් කම්පැනි එකක අපි ඩිපොසිට් එකක් දානවා. ඒක නිසාම දැන් මේ ක්‍රිප්ටෝ වල මේ වැඩ කරන කට්ටිය ඔය මේ ලිවරේජ් ගැන කතා කරද්දී සමහර වෙලාවට ඇත්තටම හරි දුක හිතෙනවා. ඒගොල්ලෝ මේ ලිවරේජ් දාලා මේ ට්‍රේඩ් කරන විදිය ගත්තොත් එහෙම. ඊට මම කියන් ආපු කතාව අපෝ චුට්ටක් කිව්වොත් එහෙම මේ කට්ටියට තේරුම් ගන්න මොකද මේ එකයි රිටර්න් එක අතර තියෙන සම්බන්ධය කියලා. සමහර අය නම් මේ ගන්න වැඩි මම ගන්න ඉන්නවනම් ඒකයි මම කියෝනේ ගවර්න්මන්ට් එකට අපි ලක්ෂ 9කට දුන්නොත් අපිට කිසිම රිස්ක් එකක් නැතුව හම්බ වෙන රේට් එකක් තියෙනවා. 120යි කියන්නකො. මට 120 මදි. ඒතර 120 මදි නම් ෆයිනෑන්ස් කම්පැනි එකකින් කියනවා ෆයිනෑන්ස් කම්පැනිට මෙහා ගමු. අපට ප්‍රයිවට් බැංකුවක් අපිට කියනවා මට 122ක් ගෙවන්න කියලා. අර 102 වැඩිපුර ගන්න බලාපොරොත්තු වෙන්නේ මොන පොඩි රිස්ක් එකක් ගන්නවා. ඒ කියන්නේ ගවර්න්මන්ට් එකේ මහ බැංකුවට වඩා රිස්ක් එක අඩුයිනේ. වැඩිනේ ප්‍රයිවට් බැංක් එකක් ගත්තොත්. එතකොට ඒ රිස්ක් එක ගන්නවට තමයි ඒගොල්ලෝ මට අර රිස්ක් ප්‍රීමියම් එක ගෙවන්න. අපි ඒකට කියනවා රිස්ක් ප්‍රීමියම් එක කියලා. වැඩිපුර ගෙවන ප්‍රීමියම් එක මොකද්ද මගේ රිස්ක් එකට ගෙවන ප්‍රීමියම් එක. ගවර්න්මන්ට් එකට ණය දුන්නාට පස්සේ රිස්ක් එකක් නැහැ කියලා කියන්නේ ගවර්න්මන්ට් එකට පුළුවන් සල්ලි අච්චු ගහලා අපිට ගෙවන්න. ඒක ගවර්න්මන්ට් එකට විතරයිනේ කරන්න පුළුවන්. වෙන බැංකුවට සල්ලි අච්චු ගහලා ගෙවන්න බෑනේ. ඒක නිකන් ප්‍රයිවට් බැංකුවක් ගත්තොත් ඊට වඩා රිස්ක් එකක් තියෙනවා. එතකොට ඒ රිස්ක් එක අපි ගන්නවට තමයි අපිට වැඩියෙන් ගෙවන්නේ. ඒතර වෙන ෆයිනෑන්ස් කම්පැනි එකක කියොත් ඊට වැඩි රේට් එකක් ගෙවනවා වෙන්න පුළුවන්. ඒ ගෙවන්නේ. අපි ඒකට වැඩි රිස්ක් එකක් ගන්නවා නිසා. ඒතර මේ විදිහට තමයි මේකේ වැඩි වෙවි යන්නේ. එතකොට අපි රිටර්න් එකක් විදිහට බලාපොරොත්තු වෙන්නේ මොන මට්ටමද? ඒහා සමාන රිස්ක් එකක් අපිට ගන්න සිද්ධ වෙනවා. එතකොට අපි ක්‍රිප්ටෝ මාකට් එකට එනවා නම් ක්‍රිප්ටෝ මාකට් එකේ ඔය කියන රිස්ක් එක එක මට්ටමින් අපිට ගන්න පුළුවන්. එක මට්ටමින් අපිට ගන්න පුළුවන්. එතකොට අපි බලාපොරොත්තු වෙන රිටර්න් එක අවුරුද්දටම 130යි නම් ඒ 130ට සමාන රිස්ක් එකක් අරගෙන අපිට මේක ට්‍රේඩ් කරන්න පුළුවන්. හැබැයි මේකට ගොඩක් කට්ටිය එන්නේ මේ දවසට 105ක් විතර හොයන්න, දවසට 110ක් විතර හොයන්න බලන්න. රුපියල් ලක්ෂයක් දාලා ට්‍රේඩ් කරනවා. එයා බලාපොරොත්තු වෙන දවසට රුපියල් 5000ක් විතර හොයාගන්න පුළුවන්. එතකොට දවසට 105ක් කියලා කියන්නේ අවුරුද්දකට ගත්තොත් එහෙම 160ක රිටර්න් එකක් අපි බලාපොරොත්තු වෙනවනේ. sorry. දවසට 105 කියන්නේ මාසෙට ගත්තොත් එහෙම 150ක රිටර්න් එක මාසෙට. මාසෙට 150ක. ඒ කියන්නේ ඒක හිතන්නවත් බැරි යථාර්ථවාදී නැති රිටර්න් එකක්. ඔන්න ඔතන තමයි මේ මිනිස්සුන් තියෙන ප්‍රශ්නේ. එතකොට ඒක ගන්න දැන් මෙයාලා භාවිතා කරන ක්‍රමවේදය මොකද්ද? මෙයාලා ගාව තියෙන කැපිටල් එක හරි පොඩි. ලක්ෂයක කැපිටල් එකක් තියාගෙන මෙයාලා බලනවා දවසට 105ක් විතර හොයන්න පුළුවන්. right? ඒ දවසට රුපියල් 5000ක් හොයන්න නම් ලක්ෂයකින් මෙයාට ලක්ෂයකින් බෑනේ. ඒ නිසාම මේකට සිස්ටම් එකක් හදලා තියෙනවා. right. ඔයගොල්ලෝ ගාව ලක්ෂයයි තියෙන්නේ. ඔයාලට ඕන නම් අපි ණයට දෙන්නම් ලක්ෂ 50ක් තමයි. ওই ලක්ෂ වෙනුවට. හැබැයි ඒ ලක්ෂ 50 උඹට ණයට දෙනකොට ඔබගේ ගාව තියෙන ලක්ෂය මම හිර කරගන්නවා. මම හිර කරගෙන ඉවර වෙලා මට තේරුණොත් එහෙම මගේ ලක්ෂ 50ට අදාළ රිටර්න් එකවත් මට උඹෙන් හම්බෙන්නේ නැහැ කියලා උඹ හරියට ට්‍රේඩ් කරන්න යන්නේ නැහැ කියලා අදාළ තැනදී මම උඹේ ලක්ෂය තරක් ඔබ මේ වැඩෙන් අයින් කළා දානවා. දැන් ඕකනේ මේ ලෙවරේජ් කරනවා කියලා කියන්නේ. කටියට තේරෙන්නේ නැහැනේ මේ ලක්ෂයක් අතේ තියාගෙන ඉස්සෙල්ලාම බිස්නස් එක පටන් ගනිද්දී ලක්ෂ 50ක් ණයට ගන්න. ලෙවරේජ් කරනවා කියන්නේ අපි ණයට ගන්නවා කියන එකනේ. එතකොට අපි කල්පනා කරන්න ඕනි ඉස්සෙල්ලාම බිස්නස් එකක් පටන් ගනිද්දී අපේ අතේ කීයක් තියෙනවද? අපි වෙන පිට කට්ටියගේ කොච්චර ණයක් ගන්නවද? දැන් අපේ කට්ටිය කරන්නේ මොකක්ද? ලක්ෂයක් අරන් ඇවිල්ලා ඉවර ලක්ෂ 50ක් යටක් ණයට අරගෙන ට්‍රේඩ් කරන්නේ. ඒකනේ දැන් මේ ගොඩක් කට්ටිය කියලා ගන්න නැත්තම කතාව අපේ භාෂාවෙන් කිව්වොත් ඒක තේරුම් ගන්න නැහැ. ඒක තේරුම් ගන්න නැහැ. right? දැන් අපි නිකන් බිස්නස්මන් කෙනෙක් ගමු. දැන් ලංකාවේ ලොකු බිස්නස්මන්ලු ඉන්න ලොකුවට ණය ගන්නවා තමයි. right? හැබැයි ඒගොල්ලන්ගේ කැපිටල් එකත් ඒහා සමානව රන් කරනවා. right? ඒගොල්ලන්ගේ ආයතනයේ තියෙන කැපිටල් එකට රේෂියෝ එකක් විදිහට තමයි ඒගොල්ලෝ එළියෙන් ණය ගන්න. වොටින් වෙන්න පුළුවන්, ස්ටොක් මාකට් එක කරා වෙන්න පුළුවන්. මොකක් හරි විදියකින් තමන්ගේ ව්‍යාපාරයට ණයක් ගන්නවා නම් ඒකට තමන්ගේ කැපිටල් එකත් එක්ක තියෙන රේෂියෝ එකක් තියෙනවා. right? ඒ රේෂියෝ එක ඒගොල්ලෝ ඉක්මව යන්න දෙන්නේ නැහැ. right? ඒක ඉක්මව ගියොත් එහෙම ඒක ව්‍යාපාරයට බලපානවා. ඒගොල්ලෝ ඒක මැනේජ් කරනවා. ඒ කියන්නේ කොස්ට් මැනේජ්මන්ට් කියලා කියන්නේ. ඒ කියන්නේ එතන මැනේජ්මන්ට් එකක් තියෙන්නේ, ෆයිනෑන්ෂියල් මැනේජ්මන්ට් එකක් තියෙන එකටනේ. හැබැයි අපේ කට්ටිය ඕගෙන අවබෝධයක් නැතුව ලක්ෂයක් අරන් ඇවිල්ලා බිස්නස් එක පටන් ගන්නකොට මොකද්ද කරන්නේ? ලක්ෂ 50ක් විතර ණය අරගෙන ඉවරයි. මේක ට්‍රේඩ් කරන්න යනවා. ඒ ට්‍රේඩ් කරන්න ගියාට පස්සේ වෙනදී දැන් කට්ටිය දන්නවනේ වොෂුලා යනවා කියලා.
ලෙවරේජ් කරනවා කියන්නේ ඒකනේ. ගොඩක් කට්ටිය ලෝක තේරෙන්නේ නැහැ මේ මොකක්ද කියලා. කට්ටිය හිතන්නේ අප්පා නියම් chance එකක් තමයි අපිට දීලා තියෙන්නේ. මේක දාලා මොකද්ද 50x දාලා 20x 50x දාලා ඉවර වෙලා ලෙවරේජ් කරලා ගහන. ගහුවට පස්සේ අනිත් පැත්තට යන්න ගියාට පස්සේ අර අපිට ණයට දීපු එක උට තියෙන රිස්ක් එක කවර් කරගන්න අපි දින ටික ඉස්සෙල්ලා දැහ ගන්නවා කියලා මේ මොනසුත් තේරෙන්නේ. ඔකනේ මේ තියෙන ප්‍රශ්නේ. ඒ නිසා තමයි රිස්ක් එක වා කියන කතාව. ඕක අතර පරණත වෙනකොට තේරෙනවා. ඒක කෙනෙක් විදිහට පරණත වෙනකොට තේරෙනවා මොකද්ද මෙතන වෙන්නේ කියලා. එතකොට තමන්ගේ කැපිටල් එක මොන මට්ටමේ තියෙනවද? ඒ මට්ටමට ගැලපෙන විදියට, ඒ මට්ටමට දරා ගන්න පුළුවන් විදියට ණයක් ගන්න ඒ බිස්නස්මන් දැනගන්න. මම පැහැදිලිද මම මේ කියන කතාව? මම ගාව තියෙන්නේ මම බිස්නස් එක පටන් ගන්න යනවා නම් ලක්ෂයක් අතේ තියාගෙන. මේකට ණයක් ගන්න පුළුවන් කොච්චර ප්‍රමාණයක්ද කියලා මට අවබෝධයක් තියෙනවා. මම ලක්ෂයක් කරන් බිස්නස් එක පටන් ගන්නවා ලක්ෂ 5කට ණයට ගත්තට පස්සේ. හරි සරලයි නේද මම හිර වෙන්න පුළුවන් නේ. මොන ඒ කාරණේ මිනිස්සු තේරුම් ගන්න නැහැ මේ ලෙවරේජ් කියන එක බුලක් කියලා මිනිස්සු දන්නේ නැහැ. මිනිස්සු හිතන් ඉන්නවා මොකද්ද මොකද්ද මේක ටච් කරන්න විතරයි නේ තියෙන්නේ. ඔහේ දානවා ටච් කරනවා දානවා. හරි අන්න වැඩි වුණා. දැන් මේකෙන් යන්නේ කියලා. තණ්හාව හිතනවා මේක මම මේක දැම්මොත් මෙච්චරයිමට හම්බ වෙන්නේ. මේක 20x වගේ එවරේජ් කරලා ගහුවොත් මට මෙච්චර හම්බ වෙනවා කියලා. ගහලා දානවා. ගහලා හොඳයි ඉතින් යන හිතම් පිටුව පැත්තට යනවනම්. මේ ඉපත් ගිරලා ගියාට පස්සේ මැනේජ් කරන්න බෑ මට තමයි තේරෙන්නේ. ණයගත් එකේ කරුණේ මොකක්ද කියලා. නමුත් ඒකත් ඇත්තටම ගොඩක් මිනිස්සුන්ට තේරෙන්නේ නැහැ මේ කියලා උනේ ලෙවරේජ් එක නිසාය. මම මේ ණයගත්ත නිසායි කියලා මිනිස්සුන්ට තේරෙන්නේ නැහැ. ඔක තමයි තියෙන ප්‍රශ්නේ. අපි ඒකට තරව ඔක කතා කරලා තියෙනවා. ඒකට මිනිස්සු ඔක තේරුම් ගන්න නැහැ. ඔකයි තියෙන ප්‍රශ්නේ. ඒ නිසා ස්ටේබල් ගමනක් යන්න නම් මොන බිස්නස් එක කරා? ක්‍රිප්ටෝ නෙමෙයි වෙන මොකක් කරා? වෙන ඔයා ගෙදර සිල්ලර කඩයක් දාගත්තත් පොලේ ගිහලා බිස්නස් කරත් ඒ ඔක්කොම බිස්නස් නේ. තමන් දැනගන්න ඕන තමන්ගේ කැපිටල් එක මොකද්ද? ඒ කැපිටල් එකට තමන් පිටින් ණය ගන්න ඕන මොන රේෂියෝ එකද? ඒක ඇතුලේ තමයි තමන්ගේ වොලියම් බිස්නස් වොලියම් එක තියා ගන්න ඕන. ලක්ෂයක් අතේ තියෙන මිනිස්සුන්ට කරන්න පුළුවන් බිස්නස් වොලියම් එකක් තියෙනවා. ඒතකොට ඒ වොලියම් එක ඇතුලේ ජෙනරේට් වෙන රිටර්න් එකක් තියෙනවා. ඒ රිටර්න් එක පිළිබඳව තමන්ට අදහසක් තියෙනවා. ලක්ෂයකට හොයන්න පුළුවන් අවුරුද්දට වරන් බබටලා කියන්නේ 100 ඒ මිනිස්සුන්ගේ ටාගට් එක මිනිස්සු බිස්නස් කරනවා. මිනිස්සුගේ ටාගට් එක අවුරුද්දටම 120ක් විතර වගේ ඇවරේජ් ගත්තොත් ඒක තමයි ස්ටේබල් බිස්නස්. හරි. අපි 130ක් 35 ක්‍රිප්ටෝ මාකට් එකේ කට්ටක් යවොත් හොයන්න පුළුවන්. රිස්ක් එකක් නේද? ඒ ස්කේම මම දන්නවා. ඔයා මේ ලොස් වෙන්නේ නැහැ නේ ට්‍රේඩ් දාන ට්‍රේඩ්. අනිවාර්යයෙන්. මම දන්නවා 100% ප්‍රොෆිට් ඔයා. ඔය කිසි එකක් ඔයා ලොස් වෙන්න දෙන්නේ නැහැ. අනිත් පැත්ත. ආ හිතර පැත්තට ඇනලයිස් වලදී යන්න නැතුව නේ. නමුත් ඔයාගේ මැනේජ් කරලා ලොස් නැතුව ගලවනවානේ. ලොස් නැතුව ගලවන්නේ ඔයා ඒ කැපිටල් මැනේජ්මන්ට් එක හරියට කරන නිසා. ඉතින් මේක තමයි මෙතන තියෙන ලොකුම කතාව. කට්ටිය හිතන් ඉන්නවා ඒක නෙවෙයි. මේකේ තියෙන්නේ වෙන මොන හරි ඇනලයිස් ඇති වෙන මොන හරි ඉන්ඩිකේටර්ස් ඇති. මේ දැනුම තමයි මේකේ තියෙන ලොකුම වැඩේ. මම ඒක දන්නේ නැති නිසා තමයි මට කෙලවෙන්නේ කියලා මිනිස්සු හිතන්නේ. නෑ ඒවට එහා ගිහපු මැනේජ්මන්ට් එකක් මෙතනක් තියෙනවා. මිනිස්සු තේරුම් ගන්න ඕනේ මේක බිස්නස් එකක්. ඒ බිස්නස් එක අපි මැනේජ් කරන්නේ කොහොමද කියලා. තමන් කැපිටල් එක මොකද්ද? එතකොට ඒ කැපිටල් එකකින් තමන්ට දරන්න පුළුවන් බිස්නස් වොලියම් එක මොකද්ද? අපිට බයි කරන්න පුළුවන් වොලියම් එක මොකද්ද? අපිට කොච්චර මැනේජ් කරගන්න පුළුවන්ද? ඒකට මට තියෙන දරා ගන්න පුළුවන් හැකියාව මොකද්ද? මගේ සයිකෝපැති මොකද්ද? මගේ සයිකොලොජි එක මොකද්ද? ඒ කියන කාරණා ඒකනේ තියෙන්නේ. ඒ ටික තමයි මේකේ තියෙන රහස්. එහෙම නැතුව මේ අච්චර ඇනලයිස් කරන්න පුළුවන් මේක ඇනලයිස් කරන්න පුළුවන් ඒකත් අපි කතා කරේ ඒ පොරෝ ඉන්ඩිකේටර්ස් දීලා අර ක්‍රම මේ ක්‍රම ඔය ඉතින් ඔය ඕන තරම් පට්ට ගහනනේ කට්ටිය. ඒවයින් නෙවෙයි මේ කීම ගහන්නේ මිනිස්සු. අපි මේ ගැන කොච්චර කතා කරලා තියෙනවද මාමනේ? කොච්චර කතා කරලා අපි කියන එක නෙවෙයි මොකද අපි සල්ලි අරන් නෙවෙයි මේව කියන්නේ. ඒ නිසා අපි මේවා නිකන් කිව්වට මිනිස්සු ඒවා ගණන් ගන්න නැහැ. අර සල්ලි අරන් ඉවර වෙලා අර මොනවද අර ඉන්නේ අර වයි මේවයි කියලා අර බයිලා ටික ගැහුවට පස්සේ ඉතින් ඒව තමයි පිළිගන්නේ. මම දන්නේ නැහැ ඉතින් තේරුම් ගන්න කෙනෙක් පිළිගන්න කෙනෙක් පිළිගන්නේ. නැත්නම් ඉතින් ඔක තමයි අත්ත කතාව.